ආයිබෝන් යාළුවනේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SMD YouTube channel එකට. ඉතින් යාළුවනේ අදත් ඔයාලා වෙනදා වගේම අලුත්ම අලුත් site එකක් අරන් ආවා. ඉතින් යාළුවනේ මේ site එකට අපිට claim කරන්න තියෙන Dogecoin තමයි. මේ site එක අපිට විනාඩි 10ක් විතර වැය කරලා යාළුවනේ අපිට Dogecoin එකක ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි site එක කොහොමද register වෙන්නේ කොහොමද withdraw ගන්න කියලා වීඩියෝ එකත් එක්ක කතා කරමු. මගේ channel එකට අලුත් යාළුවෙක් නම් channel එක subscribe කරලා තියාගන්න යාළුවනේ. එතකොට ඔයාලට මම අලුතින්ම ගෙන මේ වගේ වීඩියෝ වල ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මම ගොඩක් site වල විස්තර දාලා තියෙනවා. කැමති කෙනෙක්ට වීඩියෝ බලලා ඔයාලා කැමති නම් ඒ site වල වැඩ කරන්න පුළුවන්. හරි යාළුවනේ නම් මම මේ site එකට දාලා link එක description එකේ දාලා තියන්නම්. එහෙනම් අපි යම් බලන්න site එක. ඔව් යාළුවනේ site එකට ආවා මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. @dogecoin.com කියලා. ඉතින් මේක යාළුවනේ series විපාක referral bonus එකක් හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මෙතන මේ users ලා ගාන තියෙනවා. ඒ වගේම අද දවසේ register වෙච්ච ගාන, ඒ වගේම මෙයාලා pay කරලා තියෙන ගාන. මෙහෙම පාල්ට ඇද්ද යාළුවනේ අපිට free plan එකේ හම්බ වෙන facilities මෙතන දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන last transaction වල තියෙනවා මේක withdrawal ගත්ත අයගේ විස්තර. මෙතන බලා ගන්න පුළුවන් Dogecoin 105 තමයි minimum withdrawal එක තියෙන්නේ. ඔයාලට ඒ විස්තර මෙන්න මෙතන සියල්ලම දාලා තියෙනවා. මේක යාළුවනේ අපි register වෙන්නේ කොහොමද කියලා බලමු. මෙන්න මෙතන මේ register now කියන එක ඔයාලා click කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම එනවා. මේක යාළුවනේ උඩින්ම ඔයාලගේ name එක දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලා user name එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ වැඩ කරන email එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලා මේකේ withdrawal ගන්න බලාපොරොත්තු වෙන Dogecoin wallet address එක මෙන්න මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ ඔයාලගේ password එක දෙපාරක් දීලා මෙන්න මෙතෙන්ට click එක දාගෙන ඒ වගේම මෙන්න මෙතෙන්ට click එක දාන register කියන එක click කරන්න. මම දැන් යාළුවනේ මගේ account එකට මම login වෙලා පෙන්නන්නම් කොහොමද මේ site එක වැඩ කරගෙන යන්නේ කියලා. ඔයාලා account වලට මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මම දැන් total clicks කරලා තියෙනවා 19ක්. ඒ වගේම referral කවුරුත් නැහැ. මෙතන බලා ගන්න පුළුවන් balance එක Dogecoin 2.280ක ප්‍රමාණයක් තියෙනවා. මේක යාළුවනේ ඔයාලට plan එක buy කරනවා නම් buy කරලා මේකේ වැඩි earning එකක් ගන්න පුළුවන්. ඒකට ඔයාලා මෙන්න මෙතන buy upgrade කියන එකට යන්න. එතෙන්ට ගියාම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් එයාලගේ තියෙන package කොහොමද තියෙන්නේ කියලා. ඔයාලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන අප්ඩේට් කරනවා නම් මිනිමම් ප්‍රයිස් එක විදිහට තියෙන යාළුවගේ Dogecoin 100කින් ඔයාලා මෙතන මේ buy now කියන එකට ගිහිල්ලා ඔයාලට මේකෙන් buy කරනවා නම් buy කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු මේකේ කොහොමද මුදල් හොයන්නේ කියලා. ඒකට යාළුවනේ මෙන්න මේ උඩ තියෙන ඉරි කැලේ තුනට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන මේ earn money කියලා තියෙනවා. ඒකට යන්න තියෙන්නේ යාළුවනේ. ඊට පස්සේ ඔයාලට මේකේ දවසකට ad 10ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඔයාලට ad වලට free plan එකේ මෙන්න මේ ප්‍රමාණය තමයි හම්බ වෙන්නේ 0.1ක ප්‍රමාණයක් එක ad එකකට. අපි බලමු කොහොමද මේකේ ad ටික බලන්නේ කියලා. මෙන්න මෙතන නිල් පාට වෙලා තියෙන දේ ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට page එකකට එනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ recap එකක් එනවා. ඒකට ඔයාලා click එක දාගන්න ඕන. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තප්පර 15ක ප්‍රමාණයක් count වෙනවා. ඒක ඉවර වෙනකන් ඉන්න ඕන. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන claim Dogecoin කියලා තියෙනවා. අන්න ඒක උඩ click කරන්න. ඊට පස්සේ මේ වගේ page එකකට load වුණොත් ඔයාලා එහෙම back කරගන්න. එතකොට මේ බලා ගන්න පුළුවන් credit successfully කියලා. දැන් ආයෙම යන්න ඕන අපි අපේ ad බලපු තැනට. ඔයාලට ඊට පස්සේ ආයෙම ඔයාලට මෙන්න මෙතන මේ නිල් පාට වෙලා තියෙන උඩ ක්ලික් එකක් දාපු ගමන් ad එක open වෙනවා.
ඉතින් යාළුවනේ මේකේ හරිම ලේසි වැඩ කරගෙන යන්න ඔයාලට පොඩි කාලයක් ඇතුළත මේ ඇඩ් 10න් බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් වැඩ කරගෙන යන්න යාළුවනේ. ඔයාලට රෙෆරල්ලා මේකට එකතු කරගන්න පුළුවන් නම් තවත් earning එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මේක අප්ඩේට් කරලත් පුළුවන්. මේක යාළුවනේ වෙන සයිට් වගේ නෙමේ. මේකේ මේ ඇඩ් ටික බලලා තමයි මේකේ සම්පූර්ණ ගාන හොයන්න තියෙන්නේ. ඉතින් යාළුවා අපි බලමු මේකේ කොහොමද withdrawal එකක් ගන්න තියෙන්නේ කියලා. අපි මෙන්න මේකට ගිහලා ආයෙ මේ account කියන එකට යන්න ඕන. එතකොට යාළුවනේ ඔයාලට මෙන්න මෙතන මේ withdrawal කියලා තියෙනවා බලා ගන්න පුළුවන්. withdrawal වලට ගියාම යාළුවනේ මේකේ standard plan එකේ minimum withdrawal එක තියෙන .coin 100කින් ඒ වගේම max 500කින් ඊට පස්සේ අපිට හම්බෙන free plan එකේ විස්තරත් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මේක යාළුවනේ withdrawal එකක් දාද්දි ඔයාලගේ 105ට වඩා තියෙනවා නම් ඔයාලා මෙතනින් ඔයාලගේ amount එක දීලා මෙන්න මෙතනින් confirm කරන්න. මෙයාලා කියනවා withdrawal එක වැඩිම පැය 24ක් ඇතුළත අනිවාර්යෙන් withdrawal එක ඔයාලගේ wallet එකට දෙනවා කියලා. ඉතින් යාළුවනේ ඉතාලම හොඳ සයිට් එකක් අලුතෙන්ම ආපු සයිට් එකක් ඉඳලා මේකේ අනිවාර්යෙන් හොඳටම මුදල් ගෙවනවා. ඔයාලා දිගටම වැඩ කරගෙන යන්න. channel එක subscribe කරලා තියාගන්න. මම අනිවාර්යෙන් මේ සයිට් එකේ withdrawal වීඩියෝ එකක් අරන් එනවා ඔයාලට. ඉතින් යාළුවනේ එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.